එහෙනම් ඔන්න අපි දෙන්න දාවා ලස්සන තැනකට. ඉතින් අපි ඇවිල්ලා ඉන්නවා කටුබැද්දේ කැම්පස් එක පොඩ්ඩක් පහු කරගෙන එනකොට පිළියන්දල පැත්තේ ඉඳලා කැම්පස් එක චුට්ටක් පහු කරගෙන එනකොට තියෙනවා පොඩි වෝකින් ට්‍රැක් එකක්. එක්සර්සයිස් කරන වෝකින් ට්‍රැක් එකක් තියෙනවා. ඉතින් අපි දෙන්න අදාව එතනට මෙතනට ඇවිල්ලා අපි දෙන්න හිතුවා පොඩි චූටි පාඩමක් කියලා දෙන්න. මේක ඇත්තටම මේ අපි දැන් කියලා දෙන්න යන දේ ගොඩක් වැදගත් වෙනවා. මොකද දැන් එක වාක්‍යයක් කියලා දීලා අපි දෙන්න හදන්නේ ඒ වාක්‍යයෙන් තනියෙන් වාක්‍ය 7ක් Tamanට තනියෙන් කියන්න පුළුවන් කරන එක තමයි මේකෙන් අපි කරන්න යන්නේ. කියන්නේ එක වාක්‍යයකින් වාක්‍ය 7ක් ඔයාලට තනියෙන් හදාගන්න පුළුවන් විදිහක් කියලා දෙන එක තමයි අපි දෙන්න අද කරන්නේ. මේක ඉතින්ගේ පොඩි පාඩමක් කිව්වට ඇත්තට මේක ගොඩක් වැදගත්. ඔයගොල්ලෝ ගොඩක් වටි. එක වාක්‍යයක් ඉගෙනගෙන පොඩි දේවල් ටිකක් වෙනස් කරලා ඒකෙන් ලස්සන වාක්‍ය 7ක් වෙනස් අදහස් ටිකක් කියන ප්‍රකාශ කරන්න පුළුවන් හදන්න පුළුවන් වාක්‍ය ලස්සනට මේ ක්‍රමේ පාවිච්චි කරොත් ඉතින් එකයි ඉගෙන ගන්න ඕනේ. එකක් ඉගෙන ගත්තොත් ඔයාලට අනිවාර්යයෙන්ම වාක්‍ය 7ක් ක්‍රම 7කින් කියන්න පුළුවන්කම තියෙනවා. ඒක හරියට ඉගෙන ගත්තොත්. ඉතින් අයියා අපි ගොඩක් වෙලා ගන්න නැතුව කියලා දෙමු නේද මොකද්ද කරන්න යන්නේ කියලා. අපි ගොඩක් වෙලා ගන්න නැතුව කියලා දෙන්න. මොකද මෙතන වෝකින් ට්‍රැක් එකක් කට්ටිය එක්සර්සයිස් කරන්න යනවා. ඉතින් ඒක ඒ කට්ටියට අපස්ථාව වෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් හින්දා අපි මේක ටක් ගාලා බලමු කොහොමද මේ දේ කරන්න කියලා. මුලින්ම උදාහරණයක් කියලා පෙන්නමු. පළවෙනි වාක්‍ය කියලා පෙන්නමු. උදාහරණයක් නෙමෙයි. පළවෙනි වාක්‍ය කියලා පෙන්නනනම් ඒ වාක්‍යයෙන් ඔයගොල්ලන්ට පුළුවන් පොඩි දේවල් ටිකක් ඇඩ් කරලා අලුත් වාක්‍ය ටිකක් හදන්න. එහෙනම් නම් බලමු අපි මේ වාක්‍ය හත මොනවද කියලා. මේ වාක්‍ය හත මුලින්ම අපි පිළිවෙලට කියලා පෙන්නන්නම්. ඊට පස්සේ කියලා දෙන්නම් මේක හදන්නේ කොහොමද කියන එක. මේකේ අපි පාවිච්චි කරන මෙතඩ් එක මොකක්ද කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ he was arrested yesterday. he was arrested yesterday. බලමු මේකෙන් කොහොමද ඉතුරු 6 හදන්න කියන එක. කියන්නකො නම් ඊළඟ එක තමයි he has been arrested yesterday. හරි. ඒ දෙවෙනි එක. තුන්වෙනි එක තමයි he had been arrested yesterday. he had been arrested yesterday. ඔව්. ඊළඟ එක තමයි he will be arrested tomorrow. ඊට පස්සේ එක තමයි he must be arrested. නැත්නම් he should be arrested. he must be arrested නැත්නම් he should be arrested. ඊළඟ එක තමයි he is going to be arrested tomorrow. right. he is going to be arrested tomorrow. අන්තිම එක මොකද්ද? නංගි කියනද මං කියනද? කැමතියි මම මං කියනවා. right. he can be arrested tomorrow. he can be arrested tomorrow. නේද නංගි? he can be arrested tomorrow. අපෝ එක්ස්ට්‍රැක්ට් ටක් ගාලා නංගි මේ ඔක්කොම ටික කියලා පෙන්නන්නකෝ. එක සැරේම ටිකක් ඔක්කොම ටික කියන අපි මේ නෝට් කරගෙන තියෙන්නේ. මොකද එතකොට ලේසි වර්ධින්නේ නැහැ. හරි. ඒ නෝට් කරගත්තම හරි පැහැදිලි. බලමු හතම එක් සැරයක් ආපහු. පළවෙනි එක තමයි he was arrested yesterday. ඊළඟ එක තමයි he has been arrested yesterday. ඊළඟ එක he had been arrested yesterday. ඊළඟ එක තමයි he will be arrested tomorrow. ඊට පස්සේ තියෙනවා he must be arrested එහෙම නැත්නම් he should be arrested. ඊළඟ එක තමයි he is going to be arrested tomorrow. ඊට පස්සේ අන්තිම එක තමයි he can be arrested tomorrow. he can be arrested tomorrow. හරි. මේක අපි දැන් සරලව පැහැදිලි කරන්න. මේක කොහොමද හදන්නේ? මුලින්ම තිබෙ මොකක්ද නංගි? he was arrested yesterday. he was arrested yesterday. හරි. ඉතින් දැන් ඔන්න ඕකේ අපි පැහැදිලි කරන්න කොහොමද මේ වාක්‍ය හත ලස්සනට හදන්නේ කියන එක. මුලින්ම තිබ්බේ he was arrested yesterday. ඉතින් මේගොල්ලෝ දන්න කට්ටිය දන්නවා මේ මොනවද passive voice වාක්‍ය තියෙන්නේ. ඉතින් මගේ channel එකෙත් නංගි මම ඕන තරම් කරලා තියෙනවා. නමුත් නංගි හිතුවා මේක තව ටිකක් සරල විදිහට කියලා දෙන්න ඕනේ කියලා එක වාක්‍යයක් හැදුවොත් ඒකෙන් තව ලස්සනට වාක්‍යයක් හදන්න. passive voice කියන්නේ ටිකක් ගොඩක් අයට අමාරු දෙයක්. ඉතින් passive voice වලත් ඔය දැන් පැටලෙන්නේ නැතුව චුට්ටක් අර එකක් ඉගෙනගෙන අපිට එකපාරම 7ක් ඉගෙන ගන්න පුළුවන් නම් ඇත්තට මේක වටිනවා. මොකද එතනින් වරදින්නේ නැහැ නේ. ඒ කියන්නේ එකක් ඉගෙන ගත්තට පස්සේ අපි මේ මෙතඩ් එකටම කරගෙන යනකොට ඒක ටිකක් පැටලෙනවා අඩු. ඉතින් ඒක නිසා තමයි මම හිතුවේ මේ ලෙසන් එක අද කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් අපි කියලා දෙමු වාක්‍ය නේද? ඔව් මුල්ම වාක්‍යෙ තිබ්බේ he was arrested yesterday. he was arrested yesterday. ඒ කියන්නේ ඔහුව ඊයේ අත්අඩංගුවට ගත්තා කියන එක. ඔන්න සිංහල තේරුම දැනගන්න ප්ලේන් එකක් යනවා සත්‍යවත් ගන්න. අද අපි මේ ඉන්න තැනත් ටිකක් noisy කටුබැද්ද. ඉතින් මේ හැටි ටිකක් noisy. හැබැයි ටිකක් ලස්සනයි නේ නංගි. අපි චුට්ටක් පෙන්නමු මුලින්ම මේ දේවල් කරන්න කලින් මේ ඉන්න තැන. ඉතින් ඔයගොල්ලන්ට පේනවා කට්ටිය එක්සර්සයිස් කරනවා ජොගින්. ඉතින් මෙතන තමයි අද අපි ඉන්නේ. හරි ලස්සන තැනක්. හරි. ගොඩක් අය එක්සර්සයිස් වලට එනවා. ඉතින් අපි මේ වීඩියෝ එක කරන්නේ ටිකක් හවස. එතකොට හවස ටිකක් කට්ටිය වැඩි නේද? ඒ කියන්නේ උදේ දවල් උදෙත් ඉන්නවා. උදේට ඉන්නවා දවල් වෙනකොට නම් ඒ කියන්නේ එක්සර්සයිස් කරන්න බෑ.
ඒත් සමහර අය එනවා අර ෆ්‍රී ටයිම් එකක් තියෙන වෙලාවට ගොඩක් අය එනවා. උදේ ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ අතන පිළියන්දල ඉඳන් කටුබැද්දට එන පාර මේන් රෝඩ් එක ඔය පේන්නේ හරි ළඟයි. ඉතින් මෙන්න මෙතන තමයි අද අපි අපේ වීඩියෝ එක ෂූට් කරන්නේ. ඉතින් අපි හිතන ඔයගොල්ලන්ටත් හොඳට ඇහෙන වෙති කියලා. හැබැයි සද්ද වැඩි ටිකක් නොයිසි එකයි කිව්වේ. හරි. වැඩි කතාව ඕනේ නැහැ. අපි මෙතනට ආවෙත් බොහොම අමාරුවෙන්. දැන් මේ දවස්වල පෙට්‍රල් නැහැ. හරි. පෙට්‍රල් පෝලිම් වල ඉඳලා ඇත්තටම මේ ළඟපාතකට යනවා ලොකු කට්ටක් කාලා ආවේ. ඒ කියන්නේ ළඟපාතකට යන්නවත් අපිට පෙට්‍රල් නැහැ. අපිට විතර නෙමෙයි හැමෝටම එහෙමයි. ඉතින් එහෙම තියාගෙන අපි හිතුවා කොහොම හරි අපේ බලන කට්ටියට උගන්වන්න ඕනේ. ලස්සන තැනකට ඇවිල්ලා කරන්න ඕනේ. අන්න ඒකයි. නැතුව මේව කරන්නෙත් අපි ඇත්තටම ලොකු කට්ටක් කාලා. පෙට්‍රල් නැහැ. no petrol. right. okay. එහෙනම් he was arrested yesterday. ඒ කියන්නේ ඔහුව ඊයේ අත්අඩංගුවට ගත්තා. අත්අඩංගුවට ගත්ත කෙනා ඒ කියන්නේ කවුද? පොලිසිය තමයි මේ අත්අඩංගුවට ගන්නේ. නමුත් මේකේ මෙන්ෂන් කරලා නැහැ. it was not mentioned. mention කළේ නැහැ මේකේ. නමුත් මේකෙන් අපිට පුළුවන් තව ලස්සන වාක්‍ය ටිකක් හදන්න. හරි. දෙවනි වාක්‍ය විදිහට තිබ්බේ ඔහුව he has been arrested yesterday කියන්නේ he has been. yes. ඒ කියන්නේ ඔහුව අත්අඩංගුවට අරන් තියෙනවා. තියෙනවා. දැන් ඉස්සෙල්ලා කිව්වේ he was arrested. හරිද? මේ yesterday ඒ කතන්දර ටික අමතක කරමුකෝ. චුට්ටක් අමතක කරමු. he was arrested. ඔහු අත්අඩංගුවට ගත්තා. හරි? මේ was එක නැතුව මෙතනට he has been arrested කියලා දැම්මොත් ඔහු අත්අඩංගුවට අරන් තියෙනවා. arrest කළා තියෙනවා. ඉතින් ඔන්න ඔකයි සරල තේරුම. මුලින්ම තිබ්බා he was arrested. ඔහු අත්අඩංගුවට ගත්තා. ඊළඟ එක ඔහු අත්අඩංගුවට අරන් තියෙනවා. ඒකට අපි දැම්මේ has been කියන එක දැම්මේ he has been arrested කියන එක. නමුත් මේකේ පොඩි දේවල් ටිකක් දැනගන්න ඕනේ. දැන් he has been arrested has එක දැම්මා. he එක හින්දා අපි හිතමු මෙතන ගොඩක් කට්ටිය they කියලා තිබ්බනම් they has been ද නෑ. එහෙම දාන්න බෑ. they have been arrested. ඔවුන් අත්අඩංගුවට අරන් තියෙනවා කියන එක නේද? හරි. මේක වැඩි ලොකුවට හිතන්න යන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට පොඩ මේක ඉගෙන ගන්න පුළුවන්. නමුත් මේ සරල මෙතඩ් එක ඉගෙන ගන්න මෙන්න මේ විදිහට වචන ටිකක් වෙනස් කරලා තේරුම වෙනස් කරලා ලස්සන වාක්‍ය ටිකක් එක විදිහට කියන්න පුළුවන්. නහරි. තුන්වෙනි වාක්‍යය. ඔහු අත්අඩංගුවට අරන් තිබ්බා. he had been arrested. ඉස්සෙල්ලා තිබ්බා. මුලින්ම තිබ්බා he was arrested. ඊට පස්සේ he has been arrested. ඔහු අත්අඩංගුවට අරන් තියෙනවා. he had been arrested. ඒ කියන්නේ ඔහුව අත්අඩංගුවට අරන් තිබ්බා කියන එක. ඔන්න තුනක් වාක්‍ය තුනක් හැදුවා මුල් වාක්‍යයත් එක්ක වාක්‍ය තුනක් අපි ක්‍රියේට් කරා. ඊළඟ එක හතරවෙනි එක බලමු. මොකද්ද? ඔහුව අත්අඩංගුවට ගනීවි. අපි මුලින්ම he was කියලා දැම්මා. he has been දැම්මා. he had been දැම්මා. දැන් ගනීවි. ඒ කියන්නේ ඉස්සරහට වෙන්න තියෙන දෙයක්. ගනීවි කියලා කියන්නේ. එතකොට he will be arrested. will be arrested. අපි අනාගත කාලෙන් දෙයක් කියනවා නම් ඉස්සරහට වෙන්න යන දෙයක්. ඉස්සරහට වෙන්න යන දෙයක් ගැන තමයි මේකෙන් මේ කතා කරන්නේ will be arrested. හැබැයි මේකේ දෙයක් අපිට කියන්න අමතකුණා. දන්න කට්ටිය දන්නවා. මේකේ දැන් මේක අත්අඩංගුවට ගන්නවා කියන්නේ arrest කරනවා කියන එක. නමුත් මේකේ arrest නෙමෙයි වචනේ arrested. ඒ කියන්නේ past tense නෙමෙයි past participle. ඒක තමයි දාන්න ඕනේ. ඒව වැඩි හිතන්න එපා. හරිද? ඒ කියන්නේ මේක arrest කියන සාමාන්‍ය verb එක. ඒ කියන්නේ අපේ normal verb එක තමයි base form එක තමයි මේ arrest කියන්නේ. නමුත් මේ passive voice වලදී අපි use කරන්නේ මේකේ past participle එක. ඒ කියන්නේ තුන්වෙනි ස්වරූපය. තුන්වෙනි ස්වරූපය තමයි use කරන්නේ. ඉතින් එතකොට මේක arrested වෙලා තියෙනවා. දැන් cook කියලා තිබ්බනම් උයනවනම් උයනවා cook. එතකොට ඒකේ past participle එක විදියට cook කියලා තමයි කියන්න ඕනේ. ed එන්නේ. ඔව්. ඒ වගේම තමයි මේ arrest කියන එකත් arrested කියලා. drink බොනවා. ඒකේ past participle එක මොකක්ද? ඒකේ past participle එක drunk. drank නෙමෙයිද? drank කියන්නේ past tense. drank කියන්නේ past tense එක. ඉතින් past participle එක drunk. ඔව්. හරි. ඉතින් ඔය වගේ දැන් ඕක ඇහුවම සමහර කට්ටිය හිතා අපි දන්නේ නැහැ නේ මේවා කියලා. ඉතින් ඒවා ටිකක් අර ප්‍රැක්ටිස් එකත් එක්කම හරියයි. ඕක ගොඩක් හිතන්න තරම් දෙයක් නෙමෙයි. මතක තියාගන්න passive voice වලදී verb එකේ කියන්නේ ක්‍රියාපදේ past participle එක තමයි අපි පාවිච්චි කරන්නේ. සමහර ඒවා තියෙනවා මතකම තියාගන්න ඕන දේවල්. සමහර ඒවා අපිට ඔය cook වගේ දේවල් ed දාලා අපිට ඒ විදිහට හදාගන්න පුළුවන්. ගොඩක් ඒවා ඔය ed දාලා තමයි ඉවර වෙන්නේ. ඉතින් ඒකෙන්ද වැඩියෙම හිතන්න එපා. ඒක ඉස්සරහට අපිට දැනගන්න පුළුවන්. හරි ඉගෙන ගන්න පුළුවන්. මේ method එක මුලින්ම ඉගෙන ගන්න. right? අපි මොකක්ද අන්තිමට කරේ? he will be arrested කියන එක. හරි නංගි. ඊළඟ එක මොකක්ද තියෙන්නේ? ඊළඟ එක තමයි he must be arrested. එහෙම නැත්නම් කියන්න පුළුවන් he should be arrested. මේ should එකයි must එකේ වෙනසක් තියෙනවා. should කියලා දාන්න අපි යුතුයි කරන්න කියන්නේ කරන්න ඕනේ. must එක දාන්න ටිකක් වැඩිපුර දෙයක් කියන්නේ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. කියන එක. හරි. he must be
arrested නැත්නම් he should be arrested. ඒ කියන්නේ එයාව අත්අඩංගුවට ගන්න ඕනේ. හරි? ගත යුතුයි කියන එක. හරි ඔය දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වචන දෙකක් දාලා අදහස වෙනස් කරන්න පුළුවන් මේ passive voice විදිහට. තේරුණානේ? හරි. මම හිතනවා නංගි ඒක තේරෙන්නේ නැති කියලා. අපි මුලින් මතක් කරගමු. මුල් මේක ආපුව මොකද්ද? He was arrested. ඊට පස්සේ he has been arrested. ඊළඟට තිබ්බා he had been arrested. ඊට පස්සේ he will be arrested. දැන් කිව්වා he should be arrested. එහෙම නැත්නම් he must be arrested. ඉතින් ඔන්න ඔය ටික දැන් ඔළුවේ තියාගන්න. හරි නංගි එහෙනම් බලමු ඊළඟ එක මොකද්ද කියලා. මොකද්ද ඊළඟ එක? ඊළඟ එක තමයි he is going to be arrested. මේ going to කියන එක අපි ඕන තරම් අහලා තියෙනවා. I am going to eat rice. I am going to eat rice. ඒ කියන්නේ මම බත් කන්න යන්නේ. මම මොන හරි දෙයක් කරන්න යනවා නම් අපිට මේ going to කියන එක දාන්න පුළුවන්. කියන්නේ මම බත් කන්න යන්නේ. I'm going to eat rice. I'm going to eat rice. අන්න එහෙම. දැන් මේක going to කියන එක අපි මේ passive විදිහට තමයි use කරලා තියෙන්නේ. He is going to be arrested. ඔහු අත්අඩංගුවට ගන්න යන්නේ. අන්න බලන්න. ඒ විදිහට ඔය වාක්‍යෙට මෙන්න මේ වචන සෙට් එක දාලා අදහස වෙනස් කරලා ප්‍රකාශ කරන්න පුළුවන් කියන්න පුළුවන් නේද? ඔන්න තව ක්‍රමයක්. ඉතින් he is going to be arrested. ඒ කියන්නේ ඔහු අත්අඩංගුවට ගන්න යන්නේ. ඉතින් නංගි මේකේ he නැතුව මෙතන they වගේ තිබෙන ඔවුන් අත්අඩංගුවට ගන්න යන්නේ. කොහොමද කියන්නේ? එතකොට they are going to be arrested. They are. He is. He නම් is. She is. Dylan is. Ruvini is. හරි? ඊට පස්සේ they නම් they is නෙමෙයි. I නම් I am. I am going to be arrested. මාව අත්අඩංගුවට ගන්න යන්නේ. ඔහුව අත්අඩංගුවට ගන්න යන්නේ. He is going to be arrested. ඔවුන්ව අත්අඩංගුවට ගන්න යන්නේ. They are going to be arrested. They are going to be arrested. අන්න එහෙමයි කියන්න ඕන. ඔන්න තව ක්‍රමයක් කියලා දුන්නා. අන්තිම එක බලමු. අන්තිම එක තමයි he can be arrested. He can be arrested. ඔහුව අත්අඩංගුවට ගන්න පුළුවන්. ඔහුව අත්අඩංගුවට ගන්න පුළුවන්. arrest කරන්න පුළුවන්. He can be arrested. හරි. ඔගේ මේ කේක they can be arrested. they නම් can දෙන්න ඕනේ. ඔව්. හරි. can එක canව තමයි. හරි. he ආවත් she ආවත් I ආවත් මොනවා ආවත් ගොඩක් they ආවත් can එක canව තමයි. he can be arrested. ඔහුව අත්අඩංගුවට ගන්න පුළුවන්. right? ඉතින් ඔන්න ඔය ක්‍රම 7න් ඔයගොල්ලෝ ලස්සන වාක්‍ය 7ක් නිර්මාණය කරන්න පුළුවන්. මේකට එක එකව දාන්න. අලුත් words දාන්න. නේද? අලුත් ක්‍රියාපද දාන්න. අපි මේ arrest කියන එක ගත්තේ ලේසි වෙන්න වැඩි වීඩියෝ එක දික් කරන්න ඕනේ නැති හින්දා. කවුරු හරි මේ ෆ්ලූට් එකක් ප්ලේ කරනවා. ඉතින් ඔයාලට තහගන්න පුළුවන් වෙයි. චුට්ටක් ලස්සනට ප්ලේ කරන ෆ්ලූට් එක ඉතින් අපිට ඒ වගේ දේවල් නවත්තන්න කියන්න බෑ. ඉතින් ඔයගොල්ලන්ට ඒක කනට සමහරකට අමාරු වෙන්න පුළුවන්. අපි දන්නේ ඒක හයියෙන් ඇහෙනවද කියලා. ඉතින් ඒකට සමා වෙන්න. මොකද පබ්ලික් ප්ලේස් එකකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙම වුණාම අපිට තව කෙනෙක්ව නවත්තන්න බෑ. තමන්ගේ දක්ෂතා ඉදිරිපත් කරනවා මෙතන එක එක දේවල් වෙනවා. ඉතින් no problem. හරි හොඳට listen කරන්න. මේ focus කරන lesson එකට. එහෙනම් අපි බලමු එක සැරයක් මෙන්න මේ වාක්‍ය ටික පිළිවෙලට. නංගි කියලා පෙන්නන්නකෝ. ඔව් මුලින්ම තිබ්බා he was arrested. ඊට පස්සේ ඊළඟට තිබ්බා he has been arrested. තුන්වෙනි එක තමයි he had been arrested. ඊළඟ එක he will be arrested. ඊට පස්සේ පස්වෙනියට තිබ්බා he should be arrested. එහෙම නැත්නම් he must be arrested. ඊළඟට හයවෙනියට තිබ්බා he is going to be arrested. අපහු අන්තිමට තිබ්බා he can be arrested. right. හරි. ඉතින් ওই වාක්‍ය 7 තමයි අපි කියලා දුන්නේ. අපි හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. මොකද එක වාක්‍යයක් අරගෙන තමයි මේ අපි හත් විදිහකට කියලා දුන්නේ. කියන්නේ ක්‍රම 7කින් කියලා දුන්නේ. ඕවල තේරුම් චුට්ට වෙනස් වෙනවා. ඒ කියන්නේ අපිට අයියේ ඒ කියන්නේ ඔය කියන දේම අපිට චුට්ට වෙනස් කරන්න පුළුවන්. ඊ අත්අඩංගුවට ගත්තා. මෙයා අත්අඩංගුවට ගනීවි. අත්අඩංගුවට තියෙනවා. අත්අඩංගුවට ගත යුතුයි. අනිවාර්යෙන් ගත යුතුයි. අත්අඩංගුවට ගන්න පුළුවන්. අත්අඩංගුවට ගන්න යනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ඒ ටික තමයි කියලා දුන්නේ අපි. ඒ කියන්නේ ඔකේ සිංහල තේරුමයි චුට්ට වෙනස් වෙනවා. ඉතින් ඒක Tamanට කියන්න ඕන ක්‍රමයට මේ ටික දැනගත්තොත් මොන විදියකට හරි කියන්න පුළුවන්. ඉතින් නංගි මම හිතනවා අපි දෙන්නම හිතනවා මේ කියලා දුන්න දේ හොඳට තේරෙන්නේ නැති කියලා. මේ සරල ක්‍රමයක්. මේක සංකීර්ණ කරගන්න එපා, කොම්ප්ලෙක්ස් කරගන්න එපා. මේක මේ විදිහට ඉගෙන ගන්න. ඔයගොල්ලෝ පුළුවන් තරම් අලුත් verbs, අලුත් ක්‍රියාපද දාන්න, අලුත් අදහස් ප්‍රකාශ කරන්න, අලුත් වාක්‍ය ක්‍රියේට් කරන්න. හරි? ඉතින් ඒ ටික කරන්න. එහෙම කරොත් ඔයගොල්ලන්ට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඒ වගේම මේ ක්‍රමය දන්න කට්ටියට කියලා දෙන්න. ඉතින් ඔය දේවල් ටික තමයි අද අපිට කියන්න තියෙන්නේ නේද? ඔව්. ඉතින් අපි දෙන්නම ඇත්තටම ඉස්සෙල්ලා කියවා වගේ හිතනවා මේ කියලා දුන්න ටික හොඳටම තේරෙනවා ඇති කියලා. ඉතින් හැමදාම කියනවා වගේ හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයාලා මේ දේවල් තව කෙනෙක්ට කියලා දෙන්න අයියා කිව්වා වගේ තනියම නෙමෙයි.
තව කෙනෙක්ට කියලා දෙන්න දන්නේ නැති කෙනෙක්ට එතකොට ඔයත් ඉගෙන ගන්නවා තව කෙනෙකුත් ඉගෙන ගන්නවා. ඉතින් ඒක නිසා ඔය ටික පොඩ්ඩක් හරියටම කරගෙන යන්න. ඉතින් එහෙනම් අපි තවත් අලුත් පාඩමකින් ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.